ආයිබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අපි අද චීස් බෝල් හදමුද? මේක චීස් කට්ලට් එක නෙවෙයි, චීස් බෝල් එක. පුංචි දරුවෝ ආසම කෑමක්. ඒ වගේම හදාගන්නත් ලේසි. මම චීස් කට්ලට් එක හදන විදිහ ආයෙම දවසක වෙන වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්කෝ. ඔයාලා වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. මොකද චීස් බෝල් හදනකොට අවශ්‍ය කරන පුංචි ටිප්ස් ටිකක් මම අද කියලා දෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමුකෝ කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි 3ක් සුද්ධ කරලා තම්බලා අරගෙන තියෙනවා. ග්‍රෑම් 400ක් විතර වෙනවා. පාන් පිටි ග්‍රෑම් 40යි. කෝන්ෆ්ලවර් ග්‍රෑම් 40යි. චීස් කෑලි ටිකක් අරගෙන තියෙනවා. ඔයාලා කැමති චීස් జాතියක් ගන්න පුළුවන්. ලොකු ලුණු ගෙඩියකින් 4න් එකක් විතර හීනියට කපාගෙන තියෙනවා. ඒ වගේම අවමිරිස් කරල් දෙකකුත් හීනියට කපාගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි එකයි, කෑලි මිරිස් තේ හැඳි එකයි, ලුණු කුඩු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. පොල් තෙල් තේ හැඳි දෙකකුත් අරගෙන තියෙනවා. දැන් මම භාජනයක් අරගෙන ඒකට අල ටික දාගන්නවා. දැන් මේ ටික හොඳට පොඩි කරගන්න ඕන. ඔන්න මම ඔයාලට පොඩි ටිප් එකක් කියන්නම්. අල තම්බද්දි ඒකට ලුණු පොඩ්ඩක් දාගන්න. එතකොට අලවල දිය රස ගතිය නැති වෙනවා. දැන් මම පොඩි කරගත්ත අල ටිකට ලුණු ටික දාගන්නවා. දැන් අමිරිස් ටිකක් දාගන්නවා. ඊළඟට කෑලි මිරිස් ටික, ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් ලුණු කුඩු ටිකක් දාගන්නවා. මේවා ඔයාලගේ රස අනුව දාගන්න. ඒ වගේම පාන් පිටි ටිකයි, කෝන් පිටි ටිකයි දාගත්තා. පොල් තෙල් තේ හැඳි දෙකකුත් දාගන්නවා. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගමු. අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන පොඩි බෝල කඩාගෙන මේ විදිහට බෝල කරගන්න. දැන් පොඩ්ඩක් පැතිලි කරගන්නවා. ඊට පස්සේ චීස් කෑල්ල තියාගෙන ආයෙම බෝලයක් හදාගන්න. ඔන්න මම තවත් ටිප් එකක් කියන්නම්. බෝල හදද්දී එකින් එකට මතේ තෙල් ටිකක් ගා ගන්න ඕන. අපි මේ චීස් බෝල් එක හදන්න පාවිච්චි කරන්නේ අලනේ. ඒ නිසා පොඩ්ඩක් අතේ ඇලෙන ගතියක් තියෙනවා. තෙල් ටිකක් ගා ගත්තාම අපිට මේ බෝල ටික හදාගන්න ලේසි. මම දැන් තව බෝලයක් හදන විදිහ කියලා දෙන්නම්. දැන් අපි ඔක්කොම බෝල ටික හදාගෙන ඉවරයි. මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගෙන රත් වෙන්න තියාගන්නවා. දැන් චීස් බෝල එකින් එක දාගෙන අපි හොඳට බෙද ගන්න ඕන. ඔන්න මම ඔයාලට තව පුංචි ටිප් එකක් කියන්නම්. අපි භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගත්තට පස්සේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරලා තෙල් ටික රත් කරගන්න. චීස් බෝල ටික තෙලට දැම්මට පස්සේ ගින්දර අඩු කරගන්න. නැත්තම් තෙල රත් වෙලා නොතිබුණොත් චීස් බෝල තෙලේ පෙඟෙයි. හැබැයි තෙලට දැම්මට පස්සේ මතක ඇතුව ගින්දර අඩු කරගන්න. නැත්තම් උඩින් කර වෙලා මැද බැදෙන එකක් නෑ. දැන් අපි තෙලේ දෙපැත්ත පෙරලමින් බැද ගන්න ඕන. මෙන්න මේ වගේ රන්වන් පාටට ආවට පස්සේ මම දැන් ලිපෙන් බා ගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත චීස් බෝල ටික. මේක හරිම රසයි. මැදින් චීස් රසය එනකොට මේකේ වෙනම රසක් තියෙනවා. පොඩ්ඩොන්ට හදලා දීලා බලන්නකෝ කොහොමද කියලා. එයාලා හරි ආසාවෙන් ඉල්ල කයි.
චීස් බෝල කන්න තක්කලි සෝස් ටිකකුත් ගාගත්තා නම් පංකාදු 5යි. ඉතින් ඔයාලත් හදලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකක් දාන්නකෝ. ඒ වගේම ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.